there ain't no stopping us. Fly without boarding pass. Couldn't catch me, I be moving fast. ඔන්න ගොඩ කාලයකට පස්සේ මගේ channel එකේ unboxing video එකක් ගෙනාවා. ඉතින් අද මම අතේ තියෙන ZOTAC RTX 3070 video එක. ඉතින් අපි බලමු video එක මොන වගේද, ඒ වගේම video එකේ තියෙන features මොනවද කියලා. ඉතින් video එකට යන්න කලින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් අපි යන්න video එකට. හරි ඉතින් ඔයාලට පේනවා මෙතන GeForce RTX 3070 කියලා මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම බ්‍රෑන්ඩ් එක මෙන්ෂන් කරලා තියෙනවා මෙතන. ඒ වගේම OC එඩිෂන් එක තමයි මම අරන් තියන්නේ. ඒ වගේම මෙතන DDARK කියලා මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් අපි ඕපන් කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් පිටිපස්සට ඇවිල්ලා බලුවාම ඔයාලට පේනවා මේකේ ඩීටේල්ස් එහෙම දාලා තියෙනවා. හරි ඉතින් බොක්ස් එක අපි ඕපන් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මේකේ මේ බුක් එක ඒ වගේම ස්ටිකර්ස් අරම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක අපිට වැඩක් නැහැ. අපිට වැඩගත් වෙන්නේ VG එක. ඉතින් අපි ඕපන් කරලා බලමු මොන වගේද කියලා. ඔයාලට මේක ගාඩ් කරලා මේ ස්පොන්ජ් මේවා දාලා තියෙන්නේ. ඉතින් ඔන්න තියෙනවා අපේ RTX 3070 එළියට අරන් බලමු. වව් මේක බරයි ටිකක්. ඉතින් ඔයාලට පේනවා ZOTAC 3070 VG එක. ඉතින් ඩිසයින් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම පිටිපස්ස බැලුවොත් එහෙම ඔයාලට පේනවා GeForce RTX කියලා ගහලා මෙතන පොඩි ස්ටිකර් එකක්. ඒ වගේම live to game කියලා මෙන්ෂන් කරලා තිනවා. ඒ වගේම මේකේ power ලබා දෙන්න 8 pin දෙකක් තියෙන්නේ. ඔයාලට පේනවා මෙතන තමයි power එක ලබා දෙන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු මේකේ features මොනවද කියලා. ඉතින් මම මේක පැත්තකින් තියාගන්නවා මෙහෙම. තියාගෙන box එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. box එකේ තියෙනවා අපිට මේ cables දෙකක්. එච්චරයි අපිට box එකේ බලා ගන්න තියෙන්නේ. අපිට මේ VG එකේ 8GB DDR6 VRAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ memory clock එක 14යි Gbps. Gbps කියන්නේ gigabyte per second. ඒ වගේම මේකේ මේ power pin ගැන කතා කරොත් එහෙම 8 pin දෙකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේක clock base frequency ගැන කතා කරොත් එහෙම 1500යි MHz. ඒ වගේම boost frequency ගැන කතා කරොත් 1755යි MHz. ඒ වගේම මේ VG එකේ විතරක් total card power draw එක watt 220යි. ඉතින් ඒ වගේම මේ VG එකේ cooler design එක ගැන කතා කරොත් එහෙම ZOTAC twin fan cooler design එකක් තමයි මේගොල්ලෝ මේකට යොදලා තියෙන්නේ. මේකේ cooler system එක ගැන කතා කරොත් එහෙම Ice Storm 2.0 කියන cooler system එක තමයි මේගොල්ලෝ මේකට build කරලා තියෙන්නේ. ඒ වගේම මේ VG එක ඔයාලා use කරනවා නම් එයාලා recommend කරනවා watt 650 power supply එකක් හෝ ඊට වැඩි watt power supply එකක් use කරන්න කියලා. මේක අපිට ports 4ක් බලා ගන්න පුළුවන්. ඒවයින් 3ක් 1.4A display ports 3ක් සහ HDMI 2.1 කියන එක port එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේකේ කූඩා cost ගන්න 5888යි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා මේ VG එක ගැන බේසික් දේවල් දැනගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් like කරලා comment කරලා යාළුවන්ට share කරන්න. ඒ වගේම වැරදි අඩුපාඩු අනිවාර්යෙන් comment කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. අතර ගිහින් එන්න සුබ දවසක්.